ఇది మెతని ఇన్నే కంబైన్ మ్యాథ్స్. అరే సబ్జెక్ట్ ആക്കി ദിയട കർണു ആക്കി ഇല്ല തീർനേ കർപ്പ് സെറ്റ് ആക്കൻ. അരെ ഇതുകൂടെ വെടി ലേസി അപിട വീണ കൗറുന്നേ. അരെ തെളിമ അപിട സബ്ജെക്ട് ആക്കി എന്നവ കത്താറാണ് പോലെ പ്രശ്നം ആണ്. ഇപ്പോൾ ഇതുകൊണ്ട് മാവ ലഗ്ബിന്നെ ആണ് ഔളക് നേ ആണ് ഹെനിക കീനിക ഔളക് നേ ആണ് മട പൊണ്ടക് ഇക്ക പാറ കൺഫേം കറന്താ ഇല്ലെങ്കിൽ അപ്പൊ അതെന്തര ഇതുകൊണ്ട് മെയ മയറി പലനിത് കമ്പൈൻ മാത്സ് കറണ ഇല്ലതീനോ കമ്പൈൻ മാത്സ് കറണ അവിടെ പസ് മാത്സ് കറണ ആകില്ല മാത്സ് കറണ തെക്ക് കറണ പുള്ള സബ്ജക്ട് തന്നോ ഇപ്പോ കെമിസ്ട്രി ഫിസിക്സ് കറുത്ത ഹെങ്ങനെ എത്താം ഐ ടി ഫിസിക്സ് കറണ പുള്ളുവോ ഒക്കെ കഥന്തരി സാറല്ലോ. അരെ ഇതുകൊണ്ട് കോമകള മാത്സ് കറണ ക്വസ്റ്റ്യൻ കമ്പൈൻ മാത്സ് കറണ പേനി. അരെ ആ ഇതോട്ട് മമ മുളിമ കമ്പൈൻ മാത്സ് സബ്ജക്ട് ഒക്കെയാണ് പൊണ്ടാ പെഹദലി കറാന്ന. അരെ സഹ ഇലങ്ങട്ട് അയ്യോ ആ മകി പന്തിര എണ്ണോണിക്കിനൊക്കെ പെഹദലി കറാണ്. അരെ ഇത്ര കമ്പൈൻ മാത്സ് അപ്പിട്ട് ഏരിയ സബ്ജക്ട് ആക്കി തരാ പസ്സേ കമ്പൈൻ മാത്സ് മേഘമ തീയണോ. അരെ മുഖത്ത് കീന കഥ കമ്പൈൻ കമ്പൈൻ കിയ ഇക്കട്ടെ കൊള്ള വകി കാരണം ഇതിന്നെ. അറേ ഓ കമ്പൈൻ മാത്സ് കീനൊക്കെ അതുലേ കാലി ദേഹത്ത് തീയണവാ. അറേ മമ്മി കഥ കാരണേ കമ്പൈൻ മാത്സ് സബ്ജക്ട് ഒക്കെയാണ്. അറേ തൊറ മേഘത്തേക്കോ ഫിസിക്സ് ഹറി ഫിസിക്സ് കെമിസ്ട്രി ഹറി ഐ ടി ഫിസിക്സ് ഹറി കറണോ. അറേ ഇത്ര മകി പാട്ട് കമ്പൈൻ മാത്സ് മങ്ങേക്ക് തന്നെ തമ്മെ കഥ കാരൻ. അറേ ഇത്ര മേഘത്തിലെ വാട കാലി ദേഹത്ത് തീയണോ എക്കാക്ക്. അറേ പി ഒ മാത്സ് സിംഗിൾ ഇങ്ങനോ അപ്പൊ ശുദ്ധ ഗണിത ഗേല. അറേ അണിത്തക അപ്ലൈഡ് മാത്സ്. അറേ ഇത്ര മേഘവില്ല വ്യവഹാരിക ഗണിത ഇളകിയത്. അറേ ഇത്ര മിന്നെ മേ പാട്ട് നിക ഫിസിക്സ് ആകി ഫിസിക്സ് ആയിട്ട് സമാനിക്കാൻ സാമാന്യ കറ അപ്പിട്ട് നിക ദഹിന പേന ദേവല്ലേക്ക്. അറി റബ്ബർ പട്ടയൊക്കെ ഇതല അത്തരിയ പാസം മുഖത് വേന്നു. അറി കുടീതം പോലെയാക്കിയനവാ മുഖത് വേന്നു വാഹനയാ പാറയാനവാ താ വാഹനയാക്കിയൊക്കെ പഹുകറങ്ങിയാനവാ മുഖത് കഥന്തരി. അറി ഓകെയാറ് റട്ടേ ലോകെ അപ്പിട്ട് എത്ര നികം പേന്ന തീന ദേവൽക്കുന്ന കഥാപാത്രം ഇത്ര തീനി കേ സർലോകത്ത് ഫിസിക്സ് ആണ്. അറി പ്യോ മാത്സ് ഒക്കെ ഈ കഥന്തരി വിനസ് ഈ തീ നികം ശീത്ത് സുലുകിരി മേവത്തേക്ക് നികം ഇമാജിനറി ഹിതല അറിയ അഭിസുറ നികം ദിവ്യ ലോകെ കൂടെ പാസ ഭവനമാണ് ആ ദിവ്യ ലോകെ ആക്കിയാണ് മേവകേക്കാം കട്ടിയതി മേമ കട്ടിയതി മറുതി കീല അന്നേ വകേ അറ ഇമാജിനറി സബ്ജക്ട് അത്തമേ പ്യോ മാത്സ് കിയാണ്. അറി നികം പ്രൂഫ് ഒക്കെ അമുതു വെടക്തമ ഇത്രയാണ്. അറി ഇതുകൊണ്ട് കഥന്തരി ഇതേക്കായി പ്യോ മാത്സ് എത്ത കഥ കമ്പൈൻ മാത്സ് കീല കണ്ണേ അറി ലോക കമ്പൈൻ മാത്സ് കീല ക്യാമ്പസ് കീയാണ് പക്ഷേ അവിടെ പ്യോ അപ്ലൈഡ് ഈനക്കാണ് തീയൻ. അറി ഇതുകൊണ്ട് മേ കഥന്തരി സമ്പൂർണ്ണ അത്ര പാസ് അപ്ലൈഡ് മാത്സ് കീല തീയണ ദേവൽ നെമയി ക്യാമ്പസ് കീയാണ് പാസ് തീയൻ നെമയ്യതേ അപ്പം ഫിസിക്സ് ഉള്ള തീയണ ഇതുവേണ്ടി കാണി അറി തീയണ വരുമ്പോ കഥന്തര. അറി ക്യാമ്പസ് കീയാണ് പാസ് ഏവ പാസ് വേള പോവാ അല്ല ഇതുകൊണ്ട് സർലോ പോയാട്ട് മേദികമായി ഈനക്കാണ് തീയൻ. ഹറി പിഒ മാത്സ് അപ്ലൈഡ് മാത്സ് ഇതുകൊണ്ട് മേതയ്ക്ക് ഹറിയട്ട ഹാങ്ങിന്ന് മുളിന്തല മക വന്തിരണേക്കാം. ഹറി മുഖത് മമ്മ വന്തിരമായി പണായി കാണേ ഏ പണ അനിവാര്യമായിട്ട് ഒഹേ ഹറി ക്യാമ്പസ് ആവണ്ണു. ഹറി മല്ലമായി പണായി വന്തിര കാണേ ഏ പണ മാട്ട അനിവാര്യം കൊഹേ ഹറി ക്യാമ്പസ് ആവണ്ണോണേ ലങ്കാവ് തീയൻ. ഹറി ഗവൺമെന്റ് ക്യാമ്പസ് ആയിട്ട് ഹറി ഇതുകൊണ്ട് ഏകനിസ ഹറി മമ ഹിതനവാ ഒകൊള്ളു മാത്തേക്ക് വെടകറണ് സെറ്റ് ചെയ്യണവാണ് അനിവാര്യം മുളയിന്തല മേ അത ഇതല മേ ദേങ്ങിന്തല. അറി മേ ദേങ്ങിന്തല അറി മങ്കിയ ദേവാലേക്ക് അണുകത്തല മങ്കിയ ദേവൽ അഹകിനീന്തല ഹറി വെട്ടി കറിയൽ അറിയത് അറേ അഹിനറിയണേ ഇതുകൊണ്ട് മേഘ മങ് അപ്പിനോ പേപ്പർസ് തികാം. അറിയത് പേപ്പർസ് തികാക്കിയാണ് ഈ കന്നെ എ ലെവൽസ് അവിടെ പേപ്പർസ് തികാക്കിയത് സർലോ കഥ വെച്ചാൽ അത് എ ലെവലോടെ പേപ്പർസ് തികാക്കിയാണ്. അറി ഇതുകൊണ്ട് പിഒ മാത്സോടെ പേപ്പറെ അപ്ലൈഡ് മാത്സോടെ പേപ്പറെ അറി ഇതുകൊണ്ട് മേഘട്ടിലാക്കുന്നു സിയാദ്യനവാ. അറി മേഘട്ടിലാക്കുന്നു സിയാദ്യനവാ ഒക്കെ ചെയ്യത് ഒക്കെ ദേശീയായി ദേശീയം ആയി സിയുടെ അതിനോ അപ്പൊ ഇത് മൂതേ വാട് മേഘ സി എല്ലാം കൊടുത്തിട്ടുണ്ട് പക്ഷേ സി ഇങ്ങനെ വാട് മേഘ പണഹ. അറി ഇതോട് മേഘ സി എ അതുകൊണ്ട് പക്ഷേ സി ഇങ്ങനെ പണഹ. അറി ഇത്ര ഒക്കെ മേഘൻ സിയുടെ പണായ മേഘൻ സി എവിടെ തുറക്കം ചെയ്ത് ദേശീയം സി ആയി ദേശീയം സി അപ്പൊ ഈ മേഘ സി എടുക്കാനാവോ ഉടയാട്ടായത് കെമ്പതില
සීයෙන් පණහා. එතකොට ඔයාගේ අන්තිම ලකුණ සීයෙන් පණහා. හරි ඇවරේජයක් ගන්න, මධ්‍යන්නයක් ගන්න. හරි දෙකේම අරගෙන එකට ගේන. තේරෙනවද කියලා තව? හරිද? හරි. එතකොට දැන් පළවෙනි දේ මොකද්ද? පේපර්ස් දෙකක් කියලා. හරි. එතකොට වැඩේ ලේසි නෑ, වැඩේ අමාරු. ඇයි ඒ? වැඩේ සෑහෙන අමාරු. ඇයි ඒ? එක පේපර්ස් දෙකක් එනවා අපිට. හරි. පැය තුනේ පේපර්ස් දෙකක් එනවා. හරිද? පැය තුනේ පේපර්ස් දෙකක් එනවා අපිට. එතකොට කතන්දරේ තියෙන ළමයි පියෝ මැස් ගත්තට පස්සේ තියෙනවා බං පාඩම් 20 ගානක්. 23ක් විතර තියෙනවා. ඇප්ලයිඩ් මැස් ගත්තට පස්සේ පාඩම් තියෙනවා 20 ගානක්. හරි. ඒකෙත් 25ක් 23ක් තියෙනවා. අපි දෙකෙම 25 25 කියලා හිතමු. හරි. එහෙම වුණොත් සම්පූර්ණ පාඩම් ඔක්කොම 50ක් විතර තියෙනවා. හරිද? මම මේ කියන කතාව හරියට හංගින් ඉන්න මං ආයෙත් කියනවා. හරි. මගේ පන්තිරේ යනවා නම් ඔබට හරියට අවබෝධ තියෙන්න ඕනේ මොකද්ද මේ කරන්න යන්නේ සහ කොහොමද මේ කරන්න කියන එක ගැන. හරි. එතකොට මේකෙන් පාඩම් 25ක් විතර තියෙනවා, මේකෙන් පාඩම් 25ක් විතර තියෙනවා. නිකන් හිතන්න පාඩම් 25ක් කියන එක. නිකන් හිතන්න ඕක. දෙක කෙමිස්ට්‍රි ෆිසික්ස් වලට වඩා හරි පොඩි දෙයක් තියෙනවා. මොකද පාඩම් ගන්න වැඩි. හැබැයි හරි ගුරුවරයෙක් සෙට් වුණොත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට හරියට ටික් කරගන්න පුළුවන්. හරි. ඒකින්ද බය වෙන්න එපා. පාඩම් ගොඩක් තියෙනවා කියන බය වෙන්න කාරණයක් නෙමෙයි. පාඩම් ගොඩක් තියෙනවා කියන. හරි. මං කියන කතාව හරියට අහගෙන. එතකොට මම කියන්න හදන්නේ මේකයි. දැන් පාඩම් උගන්නන්න ගියාට පස්සේ බං මාර විදිහට මහන්සි වෙන්නේ. හරි. දැන් කෙමිස්ට්‍රි වල තියෙන සාමාන්‍ය ඔක්කොම ටික ගත්තට පස්සේ ඉනෝගනික් ඕගනික් ෆිසිකල් ඔය ඔක්කොම ගත්තට පස්සේ පාඩම් 15ක් වගේ සෙට්. කෙමිස්ට්‍රි සම්පූර්ණ සබ්ජෙක්ට් එක. හරි. හැබැයි මෙතනට ගියාට පස්සේ මෙතන පාඩම් 50ක් විතර තියෙනවා. හරි. එතකොට ඔයාලට තේරෙන්න ඕනේ මේකට අපි කොච්චර මහන්සි වෙන්න ඕනේද මේක උගන්වන්න. සහ ඔයා ඒක ඉගෙන ගන්න. හරි. එතකොට පළවෙනිම දේ තේරුම් ගන්න මේකට සෑහෙන්න වෙලාවක් යනවා. හරි. මේ සිලබස් එක ඉවර කරන්න සෑහෙන්න ලඟ නැහැ. ඊයේ පාඩම් ප්‍රමාණය වැඩි. හරි. පාඩම් ප්‍රමාණය වැඩි. හරිද? එතකොට අපි එක පාඩමක් කියලා දෙන්න ඕනේ. ඒකෙන් ඔයාට කරන්ට් එක හදලා ඒක පුළුවන් කරන්න ඕනේ. ඒකේ පාස් පේපර්ස් හදන්න ඕනේ. එතකොට ඔය කියන කාරණා ටික කරන්න බෑනේ. තියරි ටික කියලා දෙන්න ඕනේ, ගණන් හදවන්න ඕනේ, පාස් පේපර්ස් ටික කරවන්න. එතකොට ඔයගේ 50කට කරන්න ගියාම ගා හිතන්න. ඔව්. හරි අමාරුයිනේ. ඔව්. එතකොට මේකේ ගොඩාක් තියෙන ප්‍රශ්නයක් තමයි මේකේ සිලබස් එක කවර් කරන්න සෑහෙන කාලයක් යනවා. හේතුව වෙන මොකුත් නෙමෙයි. අනිත් සබ්ජෙක්ට් සාපේක්ෂව ගත්තාට පස්සේ පාඩම් ප්‍රමාණය වැඩි. හරිද? අනිත් සබ්ජෙක්ට් එක ගත්තාට පස්සේ පාඩම් ප්‍රමාණය වැඩි. එතකොට ඔයා හැමතිස්සෙම බලන්න ඕනේ. හරි ඕන හරකට තේරෙනවනේ බං. හරි. ඒ ලෙවල් නෙමෙයි, ඕ ලෙවල් නෙමෙයි, 9 වසරේ 8 වසරේ එකෙක් උනත් තේරෙනවා. විභාගයක් තියෙනවා නම් කරන්න ඕනේ මුලින් තියර ටික ඉක්මනට ඉවර කරලා ඊට පස්සේ පේපර්ස් කරන එක කියලා. දැන් ඕ ලෙවල් කරපු එකෙක් වශයෙන් ඔයාත් දන්නවා පේපර්ස් කරන එකේ ඇත්තටම වටිනාකම. ඒක අන්තිම මොහොතේ හරි ඔයාට තේරෙන්නේ නැතිනේ. එතකොට ඔයාට දැන් තේරිලා යන්න තියෙන්න ඕනේ ඕන සබ්ජෙක්ට් එක. හරි. මේක නෙමෙයි ඔයා කැම්පස් එකට ගිහිල්ලා අපි හිතමුකෝ ෆවුන්ඩේෂන් ඔෆ් මැතමැටික්ස් ඉගෙන ගන්නවා කියලා. හරි. නැත්නම් වෙන මොකක් හරි සබ්ජෙක්ට් එකක් ඉගෙන ගන්නවා කියලා හිතන්නකෝ. හරි. මොන එක්සෑම් එකකට ගියා? පිට රටකට ගිහිල්ලා එක්සෑම් එකක් ඉගෙන ගන්නවා කියලා හිතන්නකෝ. කොහොම කළත් ඔයාට තේරෙන්න ඕනේ මොකද්ද? මේක පුළුවන් තරම් ඉක්මනට ඉවර කරලා, හරි, පාස් පේපර්ස් ටික කරලා, පුළුවන් තරම් පේපර්ස් කරලා මේක රෙඩි වෙන එක තමයි අපි කරන්නේ. හරි. එතකොට ඔයා තේරුම් ගන්න ඕනේ මුලින්ම ඔයා යන්න ඕනේ අනිවාර්යයෙන්ම පුළුවන් තරම් ඉක්මනට සිලබස් එක කවර් කරන ක්ලාස් එකට. හරිද? ඔයා තේරුම් ගන්න ඕනේ මොකද්ද? පුළුවන් තරම් සිලබස් එක ඉක්මනට කවර් කරන ක්ලාස් එකට යන්න. එතකොට සාමාන්‍ය දල වශයෙන් ඕගොල්ලෝ එක්සෑම් එකට අපි හිතමු අවුරුදු දෙකක් දෙකමාරක් තියෙනවා කියලා. හරි. එතකොට අපේ ක්ලාස් එකේ හරි ඔයාට මම මේක අවුරුදු දෙකමාරක් ඇතුළත කරලා දෙනවා. හරි. මම මේක හරි අවුරුදු දෙකමාරක් ඇතුළත කරලා දෙනවා මේ සිලබස් එක. හරි. එතකොට ගොඩාක් ඉක්මනට අනිත් පන්තිර වඩා ගොඩාක් ඉක්මනට ඔයාලා සිලබස් එක කියන. හරිද? එතකොට ඔයා මගේ පන්තිය තෝරගන්න එක හේතුවක් ඒක. හරි. මොකද්ද? මෙතන තියෙන පාඩම් ප්‍රමාණය වැඩි, සිලබස් එක ඉක්මනට කරගන්න ඕනේ. හරි. මං කොහෙවත් දැක්කේ නැහැ ඉක්මනට සිලබස් කරනවා කියපු පන්තිය මං දැක්කේ නැහැ. හරි. තර මේක මෙහෙම කරන්න පුළුවන්ද කියලා අහන්න එපා. මම මේ වෙද්දි රිවිෂන් එකේ මාස 6න් සිලබස් එක කරනවා. හරි. රිවිෂන් එකේ සාමාන්‍ය මේ පාඩම් ඔක්කොම මාස 6කින් වගේ කරනවා. ඒකට ඕගොල්ලන්ට එන්න බෑ. හේතුව ඕගොල්ලෝගේ අර තාම මදිනේ. උඹලා තාම හැදිලා නැහැ නේද? හරි. උඹලා අර මැත්ස් එක හැදෙන්න බෑනේ. රිවිෂන් කියන්නේ එකපාරක් ලියපු උන්නේ. හරි. එතකොට උණ්ඩ අවුලක් නැහැ අල්ල ගන්න පුළුවන්. උඹලට ඉච්චර වේගෙන් යන්න බෑනේ. එතකොට උඹලට ඒකේ දෙගුණයක වගේ කාලයක් ඇතුළත, දෙගුණයක් තුන්ගුණයක් වගේ කාලයක් ඇතුළත ෂේප් එකේ වැටික් කරලා දෙනවා. ඒ කියන්නේ සරලම ගත්තොත් සාමාන්‍ය ක්ලාස් එකේ අන්තිම මොහොතේ යන සිලබස් එක යනවා. උඹලා හොයලා බලපන්කො. හරි. දැන් 2024 ලියන අය ලක් කළා ඇතිනේ. හරිද?
තේරි පන්තිවල දැන් මොනවද කරන්න දැන් සිලබස් ඉවරද කියලා අහලා හරිද මැස් කරන එක වශයෙන් මීට වඩා විචාරශීලී වෙන්න බෑනේ හරිද එතකොට පළවෙනි දේ තේරුම් ගනින් පුළුවන් ඉක්මනට අපි සිලබස් එක ඉවර කරමු හරිද ඊළඟ කාරණේ දැන් සිලබස් එකලා ගියමු සිලබස් එක කරන එක අවුලක් නැහැ සිලබස් එකලා කියමු කොහොම හරි ඊට පස්සේ පේපර්ස් හරි ඊළඟට පේපර්ස් මේකේ වැඩ දෙකයි බං හරි සිලබස් එක ඉවර කරනවා පේපර්ස් කරනවා හරි වෙන වෙන මූත් කතන්දරයක් නැහැ හරි මේකේ සරල වැඩ දෙකක් තියෙනවා මොකද සිලබස් එක ඉවර කරනවා පේපර්ස් කරනවා හරි ඔක තමයි වැඩ කරන්නේ එතකොට අපි අවුරුදු දෙකමාරේ සිලබස් එක ඉවර කරනවා ඊට පස්සේ පේපර්ස් ඔව් පේපර්ස් කරන්න ගියාට පස්සේ පේපර්ස් කරන්න ගියාට පස්සේ ඔයා තේරුම් ගන්න ඕනේ පේපර්ස් කරනවා කියලා මේ පාස් පේපර්ස් ටික හැමදාම කටපාඩම් කර කර ඉඳලා හරියන්නේ නැහැ හරි දැන් බම් මේකේ මේ මැත්ස් කරන එකේ වටිනාකම මොකද්ද උඹට හිතෙන්නේ මොකද්ද මැත්ස් කරන එකේ වටිනාකම විදියට උඹලට හිතෙන්නේ මොකද්ද මම නිකන් දාපන් චැට් එකේ ඇයි ඔයා මැත්ස් කරන්න ආවේ මොකද්ද මැත්ස් කරන්න මැත්ස් කරන එකේ වටිනාකම ඔයාට දැන් විදියට චැට් එක දාන්න අපි කතා කරමු හරි මහ වෙලාවක් ගන්න නෑ මම පිතාමත් පොඩි වෙලාවකින් මේ මීටින් එක ඉවර කරනවා හරි දැන් ඔයාට ඔයාගේ වයසත් එක්ක දැන් ඔයා මැස් කරනවා කියලා හරි ඔයා තීරණය කළානේ ඔයා නිකන් චැට් එකට දාන්න හරි ඔයාට එවුරියන් බාය දාන්න බැරි නම් අඩුම තරමේ මේ හරි එවුරියන් දාන්න බැරි නම් මේ මට ප්‍රයිවට් හරි දාන්නට අක්ගල මොකද්ද ඔයාට මැස් කරන එක ගැන තියෙන අයිඩියා එක ඇයි ඔයා මැස් කරන්න ආවේ ටග්ගල් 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 ඉක්මනට කතා කරමු බෑ ඔහොම බෑ ඉතින් ඔන්ලයින් ක්ලාස් එකක් වුණා පස්සේ කතා කරන්න ඕන හරි මේක මේ හෙන ලොකු වැඩක් හරි අපි මේ හෙන ලොකු වැඩක් කරන්න යන්නේ හරි ලේසි වැඩක් නෙමෙයි නිකන් පොරක් වෙන්න හරි දැන් මෙහෙමයි හරි ගොඩක් එවු නොකිව්වට හරි උන්ගේ හිතයට තියෙන හේතුව තමයි මොකක්ද ඔව් හොඳ සැලරි එකක් තියෙන ජොබ් එකක් හොයාගන්න ඕකනේ කතාව හොඳ සැලරි එකක් තියෙන ජොබ් එකක් හොයාගන්න හරි දැන් අපිත් කියේ එකට තමයි අපිත් මැස් කළේ ඇයි අර කියනවනේ මොකක්ද ෆේල් වුණා ජොබ් තියෙන වගේ එකක් කියනවනේ එස් තුන ගත්තත් බං ජොබ් එකක් තියෙන වගේ එකක් කියනවනේ කට්ටියනේ අපිත් ඒකට හොවිලා තමයි මැස් කරන්න ආවේ හරි හැබැයි ඒකට ඇත්තටම අහු වුණා නෙමෙයි ඒක ඇත්ත කතාව ඇයි එහෙම වෙන්නේ ඇයි එහෙම වෙන්නේ හේතුව වෙන මොකුත් නෙමෙයි මැස් කරන කාට හිතන්න පුළුවන් වෙනවා හරි දැන් උඹ මං කියනවාට මේ වැඩේ කරලා බලපන් හරි දැන් උඹලා ඇතිනි බං අපි තුමු ඕලෙල් කාලේ ඕලෙල් අන්තිම වාර විභාගේ උඹ හිතමුකෝ ලකුණු 70 ගත්ත කියලා උඹ හරි තව 70 ගත්ත යාළුවෙක් ගැන හිතමුකෝ ඔන්න ඒ බී කියලා දෙන්නෙක් ඉන්නවා උඹත් 70 කරගෙන යාළුවත් 70 කරගෙන උඹ කරනවා මැත්ස් හරි හරිද අරු කරනවා ආට් එක හරි ආට් නරකයි කියනවනේ මේවා හරිද වෙනිසියන් නරකයි කියනවනේ මේවා හරි හැබැයි මම මේ කියන්නේ අසාන්තේ හරි ඔබ බලවන් එක්සෑම් ඉවරනාට පස්සේ හරි එක්සෑම් ඉවරනාට පස්සේ සරලව ගත්තොත් උඹලා දෙන්න ෂෙයා කරන මීම් එකේ ඉඳලා වෙනස තේරෙනවා FB එකේ ෂෙයා කරන මීම් එකේ ඉඳලා වෙනස තේරෙනවා හරි හරිද ඒ කියන්නේ ඒ තරම් ගැප් එකක් ඇදෙනවා මේ දෙන්න අතර මේ දෙන්නගේ තින්කින් එකේ මාර ගැප් එකක් ඇදෙනවා හරි එතකොට ඇයි මේ මැත්ස් කරන්න ගන්නේ මැත්ස් කරන එකේ හේතුව බං මැත්ස් කරන එකේ මේ වෙන්නේ මොකද්ද මේ පේපර් ලාස් වල මොකද්ද කරන්නේ පුළුවන් තරම් කරන්න මොකද්ද ප්‍රශ්න දිදී උත්තර අහනවා ප්‍රශ්න දිදී උත්තර අහනවා හරි මැත්ස් කරනවා කියන එකේ තේරුම ඒකනේ මැත්ස් කරනවා කියන්නේ තනි කර මොකද්ද ඔබට ප්‍රශ්නයක් දෙනවා උත්තරයක් අහනවා ඔබ ගාණක් කියනවා උත්තරයක් හිතනවා එතකොට ඔබ පුරුදු කරන්නේම ඔබ ට්‍රේන් කරන්නේම ඔබේ මොලේ හදන්නේම මොකද්ද හැමතිස්සෙම ප්‍රශ්නයක් ආවම උත්තරයක් හොයන හරි ගාණක් දීලා අපි හරන උත්තරයක් ගාණක් දීලා උත්තරයක් අහනවා ගාණක් දීලා ඕකනේ දිගටම කරන්නේ මේක පුරාවටම කරන්නේ ඕක හරි එතකොට මේ මැස් කරලා මේ මොකද්ද වෙන්නේ මේකෙන් උගේ ඔළුව හරි උගේ තින්කින් පැටර්න් එක සම්පූර්ණ වෙනස් වෙනවා ඒ කියන්නේ ඌ පොඩි දෙයක් වුණත් බලන්නේ අමුතු විදිහට හරි ඌ බලන්නේ ඒක නිකන් විසඳන හරි ඌ බලනවා දත්ත හැමතැනම තියෙන දත්ත ටික මොනවද තව ගන්න පුළුවන් දත්ත මොනවද හරි අර ඒකත් එක්ක ඔළුව ට්‍රේන් වෙනවා හරි එතකොට තේරුම් ගනින් එළියට බැස්සට පස්සේ සමාජයට බැස්සට පස්සේ හරි නැත්තම් රැකියාව වෙනද බලන්න බැස්සට පස්සේ හරි මොකද කතන්දරේ ඔව් මේ ලෝකේ බං වැඩියෙන් සල්ලි හම්බ කරන්නේ අර කරන්න බැරි දේවල් කරනවා හරි විසඳන්න බැරි ප්‍රශ්න වලට හරි විසඳන්න බැරි ප්‍රශ්න වලට උත්තර හොයන උන් තමයි වැඩියෙන් සල්ලි හම්බ කරන්නේ හරි ලොකු ලොකු කම්පැනිස් වල නැත්තම් අපි තුමු බෑන්ක් සෙට් එකේ හරි කොහේ හරි ලොකු ලොකු අන්තිමට
උන්ට පඩි දෙන්න කොතන්ට වැඩිම පඩි හම්බෙන් කාටද? වැඩිය පඩි හම්බෙන්න්න අර ඩිසිෂන් එක ගන්න එක හරි ඩිසිෂන් එක ප්ලෑන් ප්ලෑන් කළ ඩිසිෂන් එක ගන්න කරත වැඩිම පඩි හම්බේ. මොකදයි සරලම කතා හරි. එතකොට ඩිසිෂන් මේකින් කියන කරතාව පඩි හම්බෙන් හරි. බට කොච්චර ප්‍රශ්න විසඳන්න පුළුවන්ද? බඩේ ප්‍රශ්නයට කොච්චර නිර්මාණාත්මක විසඳුමක් තියෙනවාද? අන්නුට තමයි මොකද වැඩියෙන් පඩි හම්බෙන් හරි. ඒකයි කියන මැස් කරපන්ගේ හරි. මැස් කරන එකෙන් හරි දැන් සමහරු හරි උඹල හොයල බලබ ඔය සමහර හරි සමහරු මැස් කරලා එක්කෝ ෆේල් නැත්තම් එස්තුරයි හරි. හැබැයි ඌ බිස්නස් එකක් කරලා බිස්නස් එක උඩටම ගිහිල්ලා ඇයි ඌ අර මැස් කරපු කාලේ හරි මොකද්ද ඌගේ අර ඔළුව තින්කින් පැටර්න් එකෙන් අර හිතන්න පුරුදු වෙලා තේරෙනවා මං කියන එක හරි. ඌ හිතන්න පුරුදු වෙලා හරි. එතකොට හරි අපි කරන්නේ ඒ දේ හරි. අපි ඒ කරන්නේ ඒ දේ. අපි නිකන් මේ සිලබස් එක කරලා මේ ඉවරයි අපි ඉවරයි දැන් හරි වාට මං සල්ලි ගත්තා වාට සිලබස් එක කළා නෑ එතනින් එහාට කියපු දෙයක් මේ හරි. මෙතනින් එහාට ඔයා අවුරුදු 20ක්ද 30ක්ද 40ක්ද ජීවත් වෙන්නේ ඔයා ආයේ ජීවත් වෙන විදිය තීරණය කරන තැන මෙතන හරි. ඔයා මොකෙක් වශයෙන් ජීවත් වෙනවද හරි. ඔයා වාහන හදන කම්පැනි එක යටම පුරුකක් වෙනවද නැත්නම් වාහන හදන කම්පැනි අයිතිකාරයා වෙනවද? ඔයා ලැම්බෝනියක් පදිනවද? ඔයා විට්ස් එකක් පදිනවද හරි? ඔයා ජෙට් එකක යනවද හරි? ඔයා ලංකාව විතරක් ඉන්නවද මැරෙනකම්ම හරි? නැත්නම් ඔයා ලංකාවෙන් එහාට ලෝකේ වෙන වෙන රටවල් වලට යනවද? මේ හැම එකක්ම තීරණය කරන්නේ මේ හැම එකක්ම තීරණය කරන්නේ මොකද්ද මේ සබ්ජෙක්ට් එක හරි. මොකද මේකේ ඔළුව හැදෙන හැදිල්ල වෙන ඔයත් හැදෙන්නේ හරි. දැන් සරල උදාහරණයක් මගේ හොඳ මෑවලුවෙක් සාහි බාසුරු කොළහලේදී අර 200න් 200 ගත්තේ හරි මුලි වතාවට හරි. ඉතින් අපිත් එක එකට ගාලා බීලා එකට පාටි දාලා එකට බෝල් ගහලා ඉස්කෝලේ හරි එකට ගහගෙන මරාගෙන සම්බෝල කොටලා ඉඳපු එකෙක් හරි. ඉතින් සාමාන්‍ය ඕගොල්ලෝ වගේ එකෙක් හරි මැස්කලේ අපිත් එක එකට. ඉතින් දැන් ඌ PhD කරන USA ඇමරිකාවේ PhD කරන ගිහිල්ලා තියෙනවා හරි. ඉතින් ඔකේ කතාව හරි. ඉතින් මේ සාමාන්‍ය සරල ළමයි හරි. ඉතින් මම කියන්නේ හරි මගේ පොයින්ට් එක මේකයි. මගේ පොයින්ට් එක තමයි ඔබ මැස් කරන්න ආව නම් හරි වැස් කරන්න ආවන ඒක හරියට කරගන්න හරි. ඒක හරියට කරගන්න අංක එක සිලබස් එක ඉක්මනට ඉවර කරන්න ඕනේ. දෙවෙනි කතාව පේපර්ස්. ඒතර පේපර්ස් කරනවා කියලත් බං නිකන් ඔහේ පේපර්ස් කරලා කියන්නේ නැහැ. නිකන් අර දෙයක් තියෙන පේපර්ස් කරන්න ඕනේ හරි. මම ඒක කිව්වෙ මට පාස් පේපර්ස් කටපාඩම් කරන පන්තියකට යන්න එපා. කිසිම තීරුවක් නැහැ. අලුත් ගණන් දෙන හරි. මොකද මං උඹට හැමදාම කියන මොකද හැමදිස්සෙම කියන්නේ හරි එළියට බැස්සාට පස්සේ උඹට සැලරි ගෙවන්නේ වෙන මොකටවත් නෙමෙයි. වෙන එකෙක් කරපු වැඩක් ආයි කරව ගන්න නෙමෙයි. උඹට අලුතෙන් හිතන්න පුළුවන් නම් අලුතෙන් දකින්න පුළුවන් නම් තියෙන ප්‍රශ්න වලට අලුත් විසඳුම් දෙන්න පුළුවන් නම් අන්න ඒ වගේ පොරකට තමයි සැලරි ගෙවන්නේ. ඒකින්ද හැමදෙස්සෙන් බලපන් අලුත් පොරක් වෙන්න. හරි හැමදෙස්සෙන් බලපන් අලුතෙන් හිතන්න. ඒතොර ඒ හිතන පැටර්න් කතන්දරේ පටන් ගන්න තැන බේස් එක වැටෙන තැන තමයි මෙතන. හරි මම ඒක කිව්වේ මේ මුන් දෙන්න සෑහෙන වෙනස් වෙන අවුරුදු දෙකකට දෙකම වාර පස්සේ. හරි සරලවම FBA එකේ ෂෙයා කරන මීම් එකේ ඉඳන් වෙනස් වෙනවා. හරි අහන සින්දුවේ ඉඳන් වෙනස් වෙනවා. හරිද? එතනට යනවා. හරි තොර ඒ බේස් එක වැටෙන තැන මෙතන. එතකොට මේ බේස් එක හරියට දාගන්න මෙතන හරි පේපර්ස් ටිකක් කරගන්න ඕන. හරි හරියට සුපිරි පේපර්ස් ටිකක් කරගන්න ඕන. අර කරන්න බැරි මට්ටමේ අර හිතන්න බැරි මට්ටමේ තැනට හොඳ පේපර්ස් ටිකක් කරගන්න ඕන. ඉතින් ඒ වගේ පේපර්ස් ටිකක් අපි කරවන. හරි මම මේකට පස්සේ උදාහරණ දාන්න. මගේ පන්ති ඉඳලා තියෙනවා සම්පූර්ණ පේපරේ සම්පූර්ණ ලියුම. හරි මං එදත් ඔක කියන්නේ නැති පන්තියේ මේ මං මේ වැඩේ වුණාට පස්සේ ඔයාලට වීඩියෝ එකක් දාන්නම්. වීඩියෝ එක බලන්න. හරි ඒක මං මෙන්ෂන් කරන්නම්. සමහරව ඉන්නවා පේපර් සම්පූර්ණ ලියනවා. කියන්නේ උන් කියනවා ගලින් මේ ලහිරු මේ වෙලාවට ආවෙන් තමයි මේක කරන්න උනේ. හරි මේ කරන්න පුළුවන් උනේ ඒකින්ද? හරි මේ මූකත් මම දැකලවත් තියෙන උන් නෙමෙයි. හරි මට ඌ හම්බෙන්නේ කියන්නේ ඌ අනුරාධපුරේ මම මෙහෙ. මං හොරන ඌ අනුරාධපුරේ කිලෝමීටර් 400 500 ඈත. ඌයි මායි හම්බෙන්නේ මොරටුවේ කැම්පස් එකේ. හරි ඒතර ඒතකම් මං ඌව දැකලා නැහැ. සෝරි ඌ හම්බෙන්නේ පේරාදෙණිය කැම්පස් එකේ. හරි එතකම් මා ආයුයි දැකලා නැහැ. හරි අනුරාධපුරේ රෑන්ක් දාපු කොල්ලෝ ඉන්නවා හම්බුනේ මොරටුවේ කැම්පස් එකේ එක්සිබිෂන් එකේ. හරි සමහර වුන් ඉන්නවා ජපුර කැම්පස් එකේ. සමහර වුන් ඉන්නවා සබරගමු හොස්ටල් එකට ගියාට පස්සේ තමයි සමහර කොල්ලෝ හම්බෙන්නේ. හරි ඉතින් මම ඇත්තම කතාව මෙච්චර කල සෑහෙන්නේ උඩු ගන්නලා තියෙනවා. සෑහෙන්නේ උන් කැම්පස් එක වල තියෙනවා. සමහර වුන් මම මෙහෙම මෙහෙම දන්නේ නැහැ. මම මෙහෙම මෙහෙම දැකලා නැහැ. හරි හරිද? උන් ඔන්ලයින් ක්ලාස් එකෙන් ගේම ගහගෙන. හරි මේ මං ෆිසිකල් කොහෙවත් ක්ලාස් කරන්නේ නැහැ. ඔන්ලයින් විතරයි කරන්නේ. ඉතින් මේ වැඩේ හරියට කරන්න පුළුවන්. එක පැත්තකින් ඔයාගෙන් අර පට්ට කැපවීමක් ඕනේ. දැන් ඔයාට නිකන් ලැම්බෝගිනියක් පදින්න බැහැනේ. නිකන් අඩුම තමයි ලංකාවේ නිකන් ටොයෝටා වාහනයක්වත් පදින්න බැහැනේ. හරි ඔබට මේකට අනිවාර්යෙන් කැප වෙන්න එනවා. ඒතොර ඔබ කැප වෙනවා නම් අපිට ඒ දේ කරන්න පුළුවන්.
හේතුව මම මේ දේ කරලා තියෙනවා, කරලා පෙන්නලා තියෙනවා. ලංකාවේදී හැම කැම්පස් එකම ගලමයි ඉන්නේ. මට මේ වෙලාව ඕන කැම්පස් එකක ගිහිල්ලා හොස්ටල් එකේ ඉන්න පුළුවන්. හරි, ඒ කියන්නේ කැම්පස් එකේ ගොල්ලෝ ඉන්නවා, හරි, පන්ති ආපු ගොල්ලෝ ඉන්නවා, හරි, ඒකයි කතන්දරේ. හරි, ඒකෙ හින්දා පළවෙනි දේ ඔයාට පුළුවන් කොනම සිලබස් එක කරලා දෙනවා, මීට කලින් වුණත් පුළුවන් නම් කරලා දෙනවා, හරි, ට්‍රයි කරනවා මං. දෙවෙනි කාරණේ ඔයාට පුළුවන් තරම් හොඳ සුපිරි පේපර්ස් ටිකක් කරලා දෙනවා. හරි, ඒක සමහරවිට පේපර්ස් ගොඩක් දුරට පේපර්ස් 50ක් 60ක් ඊට වැඩි වෙන්න පුළුවන්. හරි, ඒ වගේ ප්‍රමාණයක් කරලා දෙනවා. හරි, එතකොට තවත් මම කියන්නේ නැහැ ඇයි ඔයා මගේ මන්දිරේ එන්න ඕනේ කියලා. මම මේක උරටස් වීඩියෝ එකක් දාන එක බලපන්, බල්ලා තීරණය කරපන් ඇයි එනවා නම් එහෙමයි නැත්නම් එහෙමයි. ඒකේ සම්පූර්ණ තියෙන ළමයි කියන කතා නැතු FB එකේවත් YouTube එකක් දාපු ෆේක් කමෙන් නෙමෙයි. හරි, සම්පූර්ණ තියෙන ළමයි කියන කතන්දර ටික. හරිද? හරි. ඊළංකාරණේ දැන් අපි මේකට බහිමුකෝ පේපරේට. හරි, දැන් සරලවම ආයි ඉතින් මුකුත් නැහැ. හොඳේ ඒකක් ඔළුවේ දාගෙන වැඩේට බෑ. මේ නෙමෙයි ගෙලින්ම ආයි නැහැ. අයිලර් රෑන්ක් එකක් දානවා කියන තැන ඉඳන් බෑ. හරි, ඔද හඳට ගලක් ගැහුවොත් තමයි බං තරුවකට තදින්. හරි, ඔබේ ටාගට් එක තියෙන්න ඕනේ එන කෙලවරේ තියෙන්න ඕනේ. හරි, ඔබ 150ක් මාසෙට හොයනවා කියලා හිතුවොත්, හරි, බෑ. 150ක් ජීවිතේට හොයන්න බෑ. හරිද? 150ක් මාසෙට හොයනවා කියලා හිතුවොත් 150ක් ජීවිතේට හොයන්න බෑ. ඔබට හොයන්න පුළුවන් 130යි. හරි, ඔබට 150ක් ඕන නම් ඔබ 100ක් හිතපන්. හරිද? ඔබට මාසෙ 25000ක් හොයන්න ඕන නම් ඔබ රුපියල් 80000ක් ලක්ෂයක ප්ලෑන් ගහපන්. හරි, එහෙමයි යෝග වෙන්නේ. හරි, ඒ හින්දා දැන් වැඩේ පටන් ගන්න වෙලාවයි උඩම තැනින් පටන් ගන්න. අයිලන් රෑන්ක් එකක් දානවා නැත්නම් තමන්ගේ ඩිස්ත්‍රික්කේ උඩ රෑන්ක් එකක් දානවා කියලා හිතන් පටන් ගන්න. ඒතර අඩුම තරම ඉංජිනේරින් ගිහිල්ලා හරි නවති. හරි, ඒ හින්දා මේ මොරාල් එක, මේ මොටිවේෂන් එක, මේ ගැම්ම තියාගෙන වැඩේට බහිපන්. බැස්සොත් මම මගේ පැත්තේ මගේ කරලා දෙන්නම්. මොකද හේතුව මම මෙහෙම කියන්නේ, හරි, අද ඊය නිකන් එකපාරට පිබිලා පටන් ගත්තේ වනේ මේ මේවා අවුරුදු 4-5ක් තිස්සේ කරගෙන එන එක. හරි, එතකොට මේ දක්වා ළමයි කැම්පස් යවලා තියෙනවා, ආපියෝන් සමහර ෆේල් වෙන්න ආපියෝන් CS දාලා ගොඩ දාලා දීලා තියෙනවා. ඉතින් උඹලට එහෙම ඕනේ නැහැ. උඹලා සම්පූර්ණ මුලින්ම පටන් ගන්න ඕනේ. උඹලට ලොකු ගේමක් ගහන්න පුළුවන්. අනිත් එක එන හැම එකම මම කොහොම හරි කරලා මගේ ටාගට් එක තියෙන්නේ ළමයි 50යි මං කියවන ගන්නේ. ළමයි 50යි ගන්න. ඒ හැම එකම කොහොම හරි කරලා කැම්පස් කොහේ හරි කැම්පස් එකට යවන්න. මොරටු බැරි නම් කොහේ හරි කොරටුවට යවලා තමයි මත්තන් තමයි මගේ ට්‍රයි එක තියෙන්නේ. හරි, ඒකින් ද එනවා නම් ඉක්මනට ක්ලාස් එකට සෙට් වෙන මං ඩීටේල්ස් දාන්න ඇඩ් වෙනවා. හරි, ඊළඟට අපි යම් පේපරේ. හරි, උතර මේ පේපරේ බං. හරි, පේපරේ කොහොමද ඉන්ස්ට්‍රක්ට් කියන්නේ? දෙකේ මේ දෙකම එක වගේ තමයි එන්නේ. හරි, එතකොට මේකේ තියෙනවා බං කෙටි ප්‍රශ්න 10ක්. හරි, මේ දින ස්ට්‍රක්චර්ඩ් 10ක්. හරි, 1 2 3 4 5 6 7 8 9 10. හරි, හරි, ඊට පස්සේ එසේ තියෙනවා 7ක්. හරි, 10 ඉවර වෙන්නේ ඊට පස්සේ මේක ගයින් 11යි. 11 12 13 14 15 16 17. ස්ට්‍රක්චර්ඩ් කියන්නේ අපේ වචන එක කෙටි ප්‍රශ්න කියවුවා. කෙටි ප්‍රශ්න ස්ට්‍රක්චර්ඩ් කියන්නේ කෙටි ප්‍රශ්න. එසේ කියන්නේ ලොකු ප්‍රශ්න. හරි, උඹලට තේරෙන භාෂාව. හරි, එතකොට මේ 10 අනිවාර්යෙන් ලියන්න. හරිද? මේ 10 අනිවාර්යෙන් ලියන්න ඕනේ. මේ සෙට් එකෙන් පහක් ලියන්න. හරි, එතකොට අර මං කිව්ව ළමයා ඌ මේ 10යි මේ 7යි ඔක්කොම ලියලා. හරිද? ඊට පස්සේ ඌ පැය 3යි තියෙන්නේ, ඒ පැය 3 ලියලා. හරිද? එතකොට දැන් අපි ට්‍රයි එක දෙන්න ඕනේ බං මුලින්ම. හරි, අපි ට්‍රයි එක දෙන්න ඕනේ මුලින්ම. කොහොමද මෙන්න මේ ටික හදාගන්න? මේ ස්ට්‍රක්චර්ඩ් 10යි එසේ 5යි. හරි, එතකොට මම තනිකරම උඹලව ටාගට් කරන්නේ මේ පේපරේ. හරි, නැතුව වාරි විභාගයටවත් වෙන මගුල් විභාගයටවත් මාසික පරීක්ෂණයටවත් නෙමෙයි. හරි, මම උඹ කෙලින්ම ફોකස් කරවන්නේ ඒ ලෙවල් විභාගෙට. හරි, සරලවම කතාව අපේ පන්තියේ නේ උදේ උඹලා 26 එනේ. උඹලා ලබන අවුරුද්ද වෙද්දි අපේ ඒ කාල රිවිෂන් එකත් එක්ක උඹලා පේපර්ස් ලියන. ඒ කියන්නේ අයියලා අක්කලා එක්ක පේපර්ස් ලියන ගානට ගේනවා. හරි, ඒකයි මං කිව්වේ. බෝමම ටාගට් කරන්නේ වාර විභාගයටවත් එහෙම නෙමෙයි. හරි, කෙලින්ම ඒ ලෙවල් පේපරේ. එතකොට ඔබ කරන්න ඕනේ මුලින්ම මෙන්න මේ ටික ගොඩ දාගන්න. පළවෙනි ස්ට්‍රක්චර්ඩ් 10යි එසේ 5යි හදාගන්න. හරි, ඕක මේක විතරක් නෙමෙයි, මේකෙත් වැඩි තියෙනවා. ඉතින් ඕක ලොකු කතන්දර. හරි, ඕවට යන්න පුළුවන් අපි. හරිද? එතකොට ප්ලෑන් එකක් අතෝ වැඩේට බහපන්. හරි, අතාරින්න තු වැඩේ කියන්නේ මේකේ මේ බැඩ් වෙන්නේ බං අර හෙන පොරවල් මීටර නෙමෙයි ඈ. හරිද? ඔබ කොච්චර මීටරයක් වුණත් ඒක වැඩක් නැහැ. හරිද? ඕලෙල් කාලේ කොච්චර මීටරයක් වුණත් හරි ඕලෙල් මැස්සලට CNC තිබ්බා කියලා ඒව කිසි වැඩක් නැහැ. හරිද? ඒ කිසි දෙයක් කිසිම වැඩක් නැහැ. හරිද? මේකේ පොරක් වෙන්නේ එකම දේ. එක දිගට අල්ලන් ඉන්න පුළුවන්. ඒ කියන්නේ අවුරුදු දෙකද දෙකා වාර දෙ ඉලවල තියෙන්නේ. ඒ කාල වෙනකම් වාට එක දිගට වැඩ කරන්න පුළුවන් නම්. හරි, එක දිගට වැඩ කරන්න පුළුවන් නම් ඌ දිනු. එච්චරයි. හරි, මේකේ අර එහෙන මීටර එහෙම ඒවා නැහැ. හරි, මීටර උඩට යනවා එහෙම ඒවා නැහැ. මීටර හැලෙනවා ටික දවසක් යද්දි. ඇයි ඌට එක දිගට කාගෙන කරන්න බැරි වුන් ඉන්නේ?
හරි උන්ට උන් හැලෙන උන්ට කොච්චර මීටරේ තිබ්බත් කොච්චර හිතන්න පුළුවන් වුණත් ඒ වැඩන්නේ අන්තිමේදී උන් හැලෙනවා. හරි ඒ හින්දා ඔයාට මුලින් ඉඳලා හරියට ප්ලෑනක් ඇතුව මේකට වැඩේට බහැලා අවංකව මේ වැඩේ කරන්න පුළුවන් නම් විතරක් වැඩේට සෙට් වෙන්න. හරි මොකද මම එන හැම මේ කාම කොහොම හරි මගේ ටාගට් එක දින කොහොම හරි ගේවක් ගහලා කැම්පස් යවන එක. හරි ඒ හින්දා තායිත් මං කියනවා පුළුවන් උපරිම ඉක්මනට සිවිල් සිලබස් එක කරලා දෙන්න, අනික කතන්දරේ පුළුවන් හොඳම පේපර්ස් ටික ලංකාවේ තියෙන හොඳම පේපර්ස් ටික උඹලට කරලා දෙන්න. හරි දැන්ටත් කරලා තියෙනවා, සහාය ප්‍රතිඵලත් තියෙනවා. හරි ඒකත් එක්ක ඕගොල්ලන්ට ඇවිල්ලා වැඩ ටික කරගන්න තියෙනවා. හරි එතකොට ක්ලාස් එක සතියේ දවස් දෙකක් තියෙනවා. හරි සතියේ දවස් දෙකක් තියෙනවා, අද ඉරිදා ඉරිදා රෑ අනිවාර්යෙන් ක්ලාස් එකක් තියෙනවා. ඊට අමතරව හරි ඊට අමතරව ගොඩක් දුරට ඊළඟ දවස එක්කෝ සෙනසුරාදා හෝ සති දවසක් වෙයි. මගේ හරියටම බල්ල ඔයගොල්ලන්ට කියන්නම් කවදද දාන්න කියලා. සෙනසුරාදා ගොඩක් කියලා රැටෙන ගන්නෑ, ඉරිද අනිවාර්යෙන් තියෙනවා. කියන අද දවස එක දවසක්. හරි ඊළඟ දවස බදාදා හෝ සන්දා ගරොද බදාදා බ්‍රහස්පති සිකුරාදා තියෙනවා. එතකොට බදාදා හෝ වගේ දවසක් වෙයි. හරි මම කියලා තියන්නම් ඊළඟට. එතකොට සතියේ දවස් දෙකක් ක්ලාස් එක යනවා. හරි මුල් කාලේ අපි පැය දෙක වගේ කරමු මුල් දවස් ටිකේ. ඊට පස්සේ වැඩේ සෙට් වුණාට පස්සේ ඕක පැය 3 4 5 ඔය ගානට ගෙනියමු. ඒ කියන්නේ ඔගොල්ලෝ වැඩේට බැස්සට පස්සේ අවංකව මේකට බැස්සට පස්සේ අපි ඒ ගානට ගෙනියමු පන්ති. හරි දැනට අපි මුලින් පටන් ගමු පැය දෙකකින් තුනකින් වගේ පටන් අරන් ෂේප් එක කරගෙන යමු. හරි එතකොට ඔක්කොම ටියුට්ස් අනම්මනම් ඔක්කොම PDF විදිහට තියෙන්නේ. ඔගොල්ලෝ print out අරන් ඒ ටික හදා ගන්න ඕනේ. ඒවා ලොකු දේවල් නෙමෙයිනේ. හරි ගෙවල් වලට නිකන් ඒවට වඩා ඒක ලේසියිනේ. එතකොට ඒ ටික ඔගොල්ලෝ ඒ ටික කර ගන්න ඕනේ. ඔයාගේ පැත්තෙන් සම්පූර්ණ උමනා උනන්දුව තියෙන්න ඕනේ. නැතුව මට මේක කරන්න බෑ online class එකක්. හරි මං කිව්වනේ සමහර වෙලාවන් campus ගියාට පස්සේ තමයි අඳුර ගන්න. සම්ලමු උදාහරණේ මම රිවර්ස්ටන් ගියා. හරි රිවර්ස්ටන් දැන් සාමාන්‍යයෙන් මාස 5ක් විතර ඇති රිවර්ස්ටන් ගියා. ගිහිල්ලා එන ගමන් මගේ යාළුවෙක් හම්බෙන්න පේරා කැම්පස් එකට යනවා ඉංජිනේරින් ෆැකල්ටි එකට. ඊට පස්සේ මම මේ අක්බාර් කැන්ටිම හලත් සමහරු අක්බාර් තමයි මේ ඉංජිනේරින් ෆැකල්ටි එකේ තන කැන්ටිම. එතකොට කැන්ටිමට ගිය වෙලාවේ මගේම ගෝලියෝ 3 දෙනෙක් ඇවිල්ලා මාත් එක්ක කතා කරා. හරි එතකොට මම දන්නේ නැහැ උන් ඉන්නවා කියලාවත්. හරි උන් ඇවිල්ලා මාත් එක්ක කතා කරනවා. අයියා මගේ ක්ලාස් එකේ ආවේ මෙහෙමයි අනුරාධපුරේ මෙහෙමයි මෙහෙමයි කියලා උන් විස්තර කතා කරා. හරි තේ ගන්නට ඇවිල්ලා තියෙන. හරි හේතුව අර ඇත්තටම ඉදී වැඩ කරන එකව ෆලෝ කරන දෙයක් නැහැනේ. හරි ඌව මුලින් ෆලෝ කරලා ගයිඩ් කළාම පස්සේ උන් දිගටම කරන් යනවා. හරි වැඩ බැරි ගන්න ෆලෝ කරන දොර සමහර උන් කැම්පස් ගිහිල්ලා දන්නේ නැහැ. හරි ඒ ගන්නට ඇවිල්ලා තියෙන. ඉතින් මම එකයි කිව්වේ මගේ පැත්තේ මම උපරිමයේ කරනවා. ඔයා ඒ දි හරියට කරගත්තොත් ඔයාට ලොකු තැනකට යන්න පුළුවන්. හරි ඉතින් ලේසි වැඩක් නෙමෙයි. හරි නිකන් දීගයක් කනවා වගේ වැඩක්. හරි කසාද බැඳා වගේ වැඩක්. හරි අවුරුදු දෙකම අරන් මේ දීගේ කන්න බෑනේ අපි දෙකොල්ලෝ. හරි එක්සෑම් තියනකම් අපි දෙකොල්ලෝ අතර කනෙක්ෂන් එක දිවිලා හරියට වැඩේ යන්න ඕනේ. මම මගේ පැත්තෙන් හරියට ඕගොල්ලෝ වැඩේ කරන්න ඕනේ. ඕගොල්ලෝ පැත්තෙන් කරන්න ඕනේ. හරි එතකොට දෙන්නට දෙන්නගේ යුතුකම් තියෙනවා. ඔයා ෆීස් ටික දෙන්න ඕනේ. මම මගේ පැත්තෙන් හරියට දෙන්න ඕනේ. ඔයා වැඩ ටික කරන්න ඕනේ. හරි කසාදයක් වගේ තමයි. ලේසි නෑ. හරි ඒකින්ද හරියට තීරණය කරලා වැඩේට සෙට් වෙලා වැඩ ටික හරියට කරගන්න කොහේ ගියත් කමක් නෑ. මයි ක්ලාස් ආවත් වෙන කොහේ ගියත් කමක් නෑ. කිසි ප්‍රශ්නයක් නෑ. හරියට වැඩ ටික කරගෙන ගේම් කොට දාගන්න එච්චරයි මට ඉල්ලන් තියෙන්නේ. මොකද මෙතන ඉහට අවුරුදු 20ක්ද 30ක්ද 40ක්ද 50ක් ජීවත් වෙන්නේ. ඔබ ජීවත් වෙන්නේ මොකෙක් විදිහට කියන තීරණය වෙන්නේ. හරි සරලවම මේකේ. හරි මම උඹලට කලිනුත් කිව්වා මම ඩාන්සින් කරන්න කියපු පොරක්. හරි වෙස් බැඳලා ඩාන්සින් කරලා අර ඒ වගේ මයින්ඩ් සෙට් එකකින් තව එකෙක් මම. හරි මට මොකද ඒකට ටැලන්ට් එක තිබ්බා. හරි හැබැයි අන්තිමට කොහොම හරි කර කියලා මැස් කරන්න මම ආවා. හරි ඒකේ මම අවුරුදු 26 වෙද්දි අවුරුදු 26ට කලින් හරි අවුරුදු 26ට කලින් කෝටි ගණනක වාහනයක් පැද්දා. හරි පදිනවා. හරි එතකොට ගත්ත වාහනයක්. හරි අවුරුදු කෝටි ගණනක වාහනයක් ලංකාවේ මුදලින් කෝටි ගණනක වාහනයක් ගත්තා. හරි එතකොට එතනට ආවේ මැස් කරලා මිසක් ඩාන්සින් කළා නම් එතනට එන්න ගොඩාක් අමාරු. හරි ඉතින් මේ ද මැස් එක ඒ හිතන පාය පාත් එකත් එක්ක ඒ ක්‍රියේටිව් තින්කින් ඒ ඔක්කොමත් එක තමයි මෙතනට ඇවිල්ලා තියෙන්නේ. හරි ඉතින් ඒ පාත් එක හැදුනේ මැස් එකට. හරි මේකට හරියට බේස් එක වැටුණා. හරි ඒකින්ද උඹලටත් මං කියන්නේ හරියට බේස් එක දාගෙන මේ මේක තමයි පටන් ගන්නේ. හරි උඹලගේ ජීවිතේ අර ඕ ලෙවල් ශිෂ්‍යත් වැඩක් නැහැ කියලා දැන් තව ටික දවසකින් තේරි. හරි ඕ ලෙවල් වැඩක් නැහැ කියලා තව ටික දවසකින් තේරි. ශිෂ්‍යත් වැඩක් නැහැ කියලා දැන් තේරුම් දියේ. දැන් හිතන් ඉන්න ඕ ලෙවල් නියමයි කියලානේ. හරි ඕ ලෙවල් හොඳයි. උඹේ කන්ෆිඩන්ස් එක ඒ නමයක් ආවොත් බී නමයක් ආවට වඩා හොඳයි. මරු කන්ෆිඩන්ස් එකක් තියෙනවා. ඒකත් එක්ක ගේමට බහැදෑයි. හරි ඕව කන්ෆිඩන්ස් වෙන්න එපා. හරි හැබැයි ටික දවසක් ඇද්ද දේරන ඕ ලෙවල් කෙනෙක් වැඩක් නැහැ කියලා. හරි එතකොට ඒ ලෙවල් තමයි වැදගත්ම දේ. හරි සෞරුධිර තීරණ කියන්නේ දැන් සමහරු කියයි මෙහෙම දැන් ඒ ලෙවල් කරගන්න නැතුව ආ මෙහෙම එක්කෙනෙක් ඉඳියා මෙහෙම වුණා මෙහෙම වුණා මෙහෙමයි ආ ස්ටොක් මාකට් එකේ මෙහෙමයි ඉන්වෙස්ට් කරලා මෙහෙම කරලා මෙහෙම කරලා එහෙම කියයි එක්කෙනෙක්. හැබැයි උඹලා හොයලා බලපන් ඉගෙන ගත්ත එවුන්ගෙන් 90% හරියනවා නේ. ඉගෙන ගත්තේ නැති එවුන්ගෙන් හරියන්නේ 1/2. හරිද? ඔහු තමයි
සොරි ඕක තමයි ඇත්ත කතාව. හරිද? ඉගෙන ගත්තේ උන්ගෙන් 90% හරියනවා නම් අපි දැකලා තියෙන දේ බා. හරිද? ඉතින් ඒකින්ද සරලම කතාව ඉගෙන ගනි. මෙතන මොනවාකට කරලා හරියන්නේ නැහැ. මාත් මේ තැන ඉන්නේ මොකෝන කෝටි ගණන් හරි වාහනයක් පදින්නේ. මෙහෙම ඉන්නේ මෙහෙම උඹලත් එක්ක බයනතු කතා කරන්නේ. ලංකාවේ හැම කැම්පස් එකේදී ගියන් පස්සේ ළමයි ඇවිල්ලා කතා කරන්නේ වෙන මොකක්වත් නෙමෙයි. මොකද්ද? මම මොකක් හරි දෙයක් ඉගෙනගෙන තියෙන හින්දා. හරි. ඉතින් මේවා මේ මහ ලොකු දේවල් නෙමෙයි. අපි ඒවට මේ මහ ලොකු දේවල් නෙමෙයි. වාට මේ වගේ තැන්කට එන්න පුළුවන්. අපි පාස් කරන් යන්න පුළුවන්. හරි. අපි මේ ටියුෂන් කාර්ය ගැන ඉතාවත් මේ අපි නිකන් පොඩි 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 ළමයි. හරි. පොඩි පොඩි වුණා. හරිද? ඉතාලම පොඩි දෙයක් මීට වඩා ලොකු දේවල් තියෙනවා මෙතනින් එළියේ. හරි අපි පාස් කරන් යන්න ඕනේ අනිවාර්යයෙන්ම. හරි. ඒක හින්දා හරියට මුලින් ඉඳලා හරියට වැටික් කරවන්. හරි ලොකු ගේමක් ගහවන්. හරි එහෙම වුණොත් මේ ගේම දින ළම ඔයාලට ඉවර කරන්න පුළුවන්. වාගේ හීන ටික ටාගට් ටික හරි අවුරුදු 30 35 වෙද්දී ඇචීව් කරලා ලස්සනට වැඩි ඉවර කරලා යන්න පුළුවන්. හරි එහෙනම් ක්ලාස් එකට සෙට් වෙන්නේ කොහොමද කියලා කට්ටිය අහලා තියෙනවා. හරි මං කියන්නම් ඇඩ් වෙන්නේ කොහොමද කියලා. දැනට ෆීස් මුකුත් දාන දෙයක් නැහැ. හරි දැනට මුකුත් ෆීස් මුකුත් දාන දෙයක් නැහැ. දැනට ඔයා ඔයාගේ නමයි හරි හරියට මේ ටික දාලා ඇඩ් වෙන්න. හරි පිස්සු ගෙලින්න එපා පොඩ්ඩක් හරියට අහන් ඉඳපන්. මොකද මැස් කරන්නේ උන්නේ. හරිද? හරිද? තව ටික දවසකින් රටවල් පාලනය කරන්නේත් හරි සමහර කම්පැනි පාලනය කරන්නේත් උඹලා. තව ටික දවසකින් ඉඳ පිස්සු ගෙලින්න එපා. හරි පිස්සු ගෙලින්න නැතුව හරියට අහන් ඉන්න මොකද්ද කියන්නේ කියලා. උඹලා ඇඩ් වෙනකොට නමයි හරි වාගේ ස්කූල් එකයි හරි ස්කූල් එකයි 2026 11 මෙන්න මේක අනිවාර්යයෙන් මෙන්ෂන් කරන්න. නැත්නම් අපි ඇඩ්මින් එකට හොයාගෙන බෑනේ ඔයා මොන පන්තියද කියලා. උඹලා තින්නවා 24 උනුත් තින්නවා 25 උනුත් තින්නවා. හරි අංකෙකේ නම ඕනේ. ඊට පස්සේ ස්කූල් යටින් දාපන් 2026 ලෙවල් කියලා දාලා මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඒක සල්ලි දාන්න පුත් ඕනේ නැහැ. හරි සල්ලි දාන්න පුත් ඕනේ නැහැ. ඔයා දැන්ට register වෙන්න. හරි අපි මුල් දවස් දෙක උගන්නලා ඊට පස්සේ fees දාන ඒවා බලමු. මොකද ඔයාට එතකොට තීරණය කරන්න පුළුවන් මං කියන දේවල් තීරණව නැද්ද කියලා. හරි නැතුව එකපාරට සල්ලි දාලා එන්න ඕනේ නැහැ. හරි. එතකොට මෙන්න මේ නම්බරේට WhatsApp එකේ message එකක් දාන්න. හරි. 071 405 83 89. හරි. WhatsApp එකේ message එකක් දාලා register වෙන්න. වෙලා අපි ඊළඟ දවසේ මැට්‍රික් කරමු. ඉරිදා අනිවාර්ය එක දවසක්. උතුරු දවසම ඉක්මනට කියන්න. ගොඩක් දුරට සතිය දවසක් වෙයි. ප්‍රශ්නේ නැහැ. සතිය දවසවල ගොඩක් බලන වන්දි නැහැනේ. හරි. හරි. එහෙනම් මේ ආවත් කමක් නැහැ. වෙන කොහේ ගියත් කමක් නැහැ. කොහොම හරි ගියම ගහපන්. එච්චර කියන් තියෙන. මෙහේ ආවොත් මං පොරොන්දු වෙච්ච ටික කරලා දෙන්නම්. දැන්ටත් වැඩ ටික කරලා තියෙනවා. ගේමක් ගහලා තියෙනවා. එහිඳ හරි බය නැතුව උඹලට එන්න කියන්න පුළුවන්. හරි එහෙනම් හැමෝම පන්තිදී හම්බෙමු. මේ නම්බරේ WhatsApp message එකක් දාලා ඇඩ් දෙන්න. හරියට නමයි ඉස්කෝලේ 2026 LL කෙනෙක් අනිවාර්යෙන් මෙන්ෂන් කරන්න. නැත්නම් හොයාගන්න බෑ අපේ ඇඩ්මින් එකට. හරි මං ඇඩ් දෙන්න හැටි තව ඔක්කොම විස්තර දාන්නම් group එකට. හරි එහෙනම් class එක set වෙමු. හැමෝටම ජය වේවා. මොන හරි ප්‍රශ්න තියෙනවා මට WhatsApp message එකක් දාන්න. මගේ number ඔක්කොම admin එකේ තියෙනවා. හරි. number එක 071 405 83 89. 071 405 83 89. හරි. මම ඔයා ඉන්න group එකටත් දාන්න. ඕගොල්ලෝ බලලා හරියට add වෙන්න. හරි එහෙනම් හැමෝටම ජය වේවා. මම end කරනවා meeting එක.